සුබ දවසක් ඉතින් යාළුවෝ හැමෝටම. ඉතින් ඕගොල්ලෝ බලන්න නැති අද මම මේ කොහෙටද ඇවිල්ලා ඉන්නේ කියලා. ඉතින් යාළුවනේ අද මම ඇවිල්ලා ඉන්නේ බෝපාගම මැල්ල. ඒතකොට බෝපාගම මැල්ල ගත්ත පස්සේ ඒක පිහිටලා තියෙන්නේ ගම්පහ දිස්ත්‍රික්කයේ අත්තනගල්ල කියන ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයට අයිතිව තමයි පිහිටලා තියෙන්නේ. දුර ගත්තොත් ගම්පහ ඉඳන් කිලෝමීටර් 21ක පමණ දුරක් තියෙනවා. පැයක පමණ කාලයකින් මොටර් සයිකල් එකකින් වගේ ආවොත් අපිට මෙතන ළඟා වෙන්න පුළුවන්. ඕගොල්ලෝ මෙතනට එනවා නම් අනිවාර්යයෙන්ම Google Map එක දාගෙන එන්න. මොකද මෙතෙන්ට පොඩි හැරෙන අතුරු පාරවල් ටිකක් තියෙනවා. ඒ අතුරු පාරවල් ඔක්කොම Google Map එකේ ඔයගොල්ලන්ට පෙන්වලා දීලා තියෙනවා. කිසිම තැනක වැරදුනේ නැහැ. මමත් ආවේ Google Map එක බලාගෙන තමයි. ඉතින් අපි යන් ඉස්සරහට කෙලින්ම මෙතෙන්ට එද්දී ඔයගොල්ලන්ට වෙන බෝඩ් එකක් ගහලා තියෙනවා. මත්මන් භාවිතයෙන් වලකින්න කියලා. ඊට පස්සේ සාදුක්ක් ඉස්සරහට ගියාම මෙතන අපේ මිනිස්සු ඇවිල්ලා කරන වැඩ හින්න මෙතන ගහලා තියෙනවා පරිසරයේ තුනකම. මේක තමයි කැලිකතල දැමීමේ වලකින්න මේක ඇවිත් මෙතන කුණ දැම්මොතින් ඒ බස් ණය පළාත් සභාවෙන් දඩ ගහන ඒ තියෙන්නේ මේකෙන් කුණ දැම්මොත් ලැබෙන්න පුළුවන් දඩුවම් ටික තමයි මේ තියෙන්නේ. අයි ස්ථානික රුපියල් 10ට 1500 දක්වා ඒ වගේ මාස 3ක සිර දඬුවම් පවා මෙතන කුණු දැම්මොත් හම්බෙන්න පුළුවන්. ඔය තියෙනවා ඊට පස්සේ මේ වර්නින් එක ගහ බෝඩ් එක. එහෙනම් ඉතින් අපි මග පිටිපස්සෙන් තියෙන්නේ ඔය සුන්දර දියඇල්ල තමයි බෝපාගම ඇල්ල. එහෙනම් අපි ගිහිල්ලා බලමු කොහොමද ලස්සන කියලා. ඉතින් කොහොමද ඉතින් යාළුවනේ දෙයක් කියන්නම තිබුණා මං ඉතින් වෙනද වගේම ඉතින් මේ අදත් ආයේ මගේ පුත් සයිකලෙන් තමයි පුත් සයිකලේ ඉතින් අර තියෙන ඔයගලන්ට පේනවා අතන අර තියෙන බයික් එක ඉතින් ඕක උතන දාලා යන්න බෑ එතන අද කවුරුවත් නාන්නවත් වෙලා නැහැ ඒකින්ද බයයි මට ඉතින් මම හදන්නේ පිටිපස්සෙන් වෙන උඩහා ගෙදර දාලා යන්න මං ඉතින් බයිසිකල් උඩහාට ගිහලා දාලා එන්න තප්පරෙන් එන්න ඔයගොල්ලෝ හින්ද ඔයගලන්ට ඇහෙනවත් දන්නෙත් නෑ යාළුවනේ බයිසිකල් උඩට දාලා ඉද්දි ඉතින් මේ මහා වර්ෂාවක් ඇවිල්ලා මහා වැස්සට වුණා. ඉතින් දැන් දාන්න දෙයක් නෑ. ඔක්කොම ඇඟම නාලා ඉතින් ඉන්නේ. දැන් ඉතින් හෝමෝ කරන්න තියෙන පිටිපස්සේ තියෙන ඇලට ඔය නාන්න දැන් හොයාගෙන ගියා උත්තර ඉතින් නාන්නත් කියලා තියෙන්නේ මේ දැන් ඉතින් ඕකට හරි පැනලා නාලි වල ගෙදර යනවා මේ සොසේජ් එකක් ගෙන බදලා කන්න කියලා දැන් බදලා කන්න නෙමෙයි මොකුත් කරන්න වෙන්නේ නෑ. මොකද මේ ඔක්කොම තේවිලා ගස් කොළන් ඔක්කොම තේවිලා ඔයගලන්ට පේන ඇති මේ හතරවටින්ම වැස්ස ෆෝන් එකක් තැමිලා තියෙන්නේ මාවත් වෙනවා මේ වෙනදා අපිට අනිවාර්යෙන් කැම්පින් එකක් ගෙනවා දැන් ඉතින් ගෙනාපු කෑම එකක් කාලා මෙතන නාලි වල යන්න තමයි වෙලා තියෙන්නේ කවන්න ඇති වෙන දෙයකට වෙන්න ඇරලා අපි ඉතින් නාමු ගිහිල්ලා යාළුවනේ ඕගොල්ලන්ට පේන ඇති නාලත් ඉවරයි ඒත් තාම වහිනවා දැන් ඉතින් කර කියා ගන්න දෙයක් නැහැ දැන් ගෙනාවු වනිස් එකක් ආලා ඉතින් ගෙදරට යනවා මගදී කඩයක් හමුණත් ඉතින් සෙට් එකු තාම ඉතින් වීඩියෝ එක ඉවර නැහැ අනිවාර්යෙන් channel එක subscribe කරන්න වීඩියෝ එක හොඳට like එකක් දාන්න වීඩියෝ එක නම් අනේ වන්දා කමෙන්ට් එකක් දාන්න අනිත් පාර නම් හොඳට කරමු අද ඉතින් තනියම ආවේ යාළුවා කවුරුවක්වත් නැහැ රණුජා ගෙදර
සත්තරයත් නෑ තනියම ඉතින් ආවා. වැඩේ හොඳයි කවන්නේ. එහෙනම් රවටින් හම්බෙමු. කොහොම ඉන්න. අම්මා කොහොමද හද්දේ ඉතින් මෙච්චරයි ගෙනාවේ. දැන් ඉතින් මේකත් කාලා යන්න තමයි තියෙන්නේ. කොහොම ඉන්නේ එහෙනම්. යාළුවනේ දැන් ඉතින් වීඩියෝ එකේ අවසානට ඇවිල්ලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති වටේම මෙතනින් තමයි ඇත්තම කිව්වොත් මේ ඇල්ලා බලන්න ඇතුළු දෙන්නේ. ඉතින් අද වැස්සෙන්දා වීඩියෝ එක හොඳයි දන්නෙත් නෑ. ඔයගොල්ලෝ කමෙන්ට් එකක් දාන්න අනිවාර්යයෙන්ම ඉතින් channel එක subscribe කරන්න. මතක ඇතුව මම දැන් හදලා තියෙනවා WhatsApp අපේ group එකක් හදලා තියෙනවා පෙතාහන්ට YT audience කියලා. ඒකටත් පුළුවන් කට්ටිය join වෙන්න. එහෙනම් අද මෙතන ඉඳන් මම සමු කරනවා ආයේ මේ වගේ වැස්ස වැටෙන්න එපා කියන කිසිම දවසක ආයේ වීඩියෝ එකක් කරද්දී මහා කරදරකාරී වැස්ස ඔයගලන්ට වෙනවාද? ඉතින් සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම ජය වේවා. ඔයගොල්ලෝ මාත් එක්ක නැතිලා ඉන්නවට මෙච්චර කාලයක්. එහෙනම් අලුත් වීඩියෝ හැම වෙලාවෙම බලාපොරොත්තු වෙමු. මම මේ වෙලක් ලස්සන වෙලම දින සමු කරනවා. සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම.